ප්‍රභා මේ ආසම ලංකාවේ ඉන්ඩස්ට්‍රියේ රැපර්ස්ලා බාට හතර පහක් කියනවා. මම ආසම, ඒ කියන්නේ මම දකින දක්ෂයා, මම ගොඩක් ඒ කියන්නේ දක්ෂයෙක් හැටියට දකිනවා සෙනි. සෙනි මාර ටැලන්ටඩ්. එයා එක තැනක එයා ගහනවා බාර් එකක් මේ අපි ආ ප්‍රභාගේ අඩි. ඇයි පඹෙක් කෙව්වේ මේ මිනිහෙක්ට අන්දවා ඒ වගේ එයාගේ ගිලුණු ඇස් කියාවි දාපු සැප ගැන පොත් ගණන් කට වහන් බලන් ඉන්නේ උන් ඇස් අරන් රැළම බැස්සනං වලට කැස්සේ නෑ ඩේලි මුන් තරම් රහසේ පව් කළේ නෑ මම සිල් අරන් බුරපු බල්ලොන්ට ගැහුවනං ගල් අරන් උන්ව මරපු එකෙක් වෙන්නේ නෑ මං තරම් මේකේ ගලපන වචනෙන් පවා දිය කළ දෙසවන් සැනකින් දවා දෙවියන්ට පිස්සුද මේ මගේ දෙක තරඟෙට පඹයෙක් ඔය ඇයි මිනිහෙක්ට අන්දවා ඒයි ඇති අලු යට ගිනි මතු වෙන්න බලාගෙන උඩට නිහඬව මතු පිටින් පේන නිවි ගිය විලසිම ආවොත් ආයේ උඩටම දැල් වෙවි දිගටම තොපි දඟලලා අමාරුවෙන් කැස්සා මගේ බොලේ ගේමේ කෙල නැතුවම බැස්සා කකුල් දෙක ළඟ ඉරණම දන ගස්වා මං පෙන්නුවා කවුද කියලා තව.